ඌ මාව කයිද දන්නේ නෑ. දැන් නම් හොඳටම සුදු පාටයි නේද? තව පොඩ්ඩක් ගාගත්තා නම් හරි වගේ. එපා එපා, එතන වාඩි වෙන්න එපා. එතනට එක්කෙනෙක් එනවා. දැන් නගිනවා කිව්වා හෝල්ට් එකෙන්. එයා එනකම් බෑග් එක ගන්න බෑ. ඔයා අර පස්සට යන්නකෝ, එතන ඉඩ තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න. අන්න හරි. එතන ලයිට් එක හොඳයි. මගේ ඩබල් චින් එක පේන්නේ නෑ නේද? ඔහොම ඉන්න. වීඩියෝ එකේ නම් තිබ්බේ විනාඩි 20ක් තියන්න කියලා. මම තිබ්බේ විනාඩි 25යිනේ. මේක ගල් අඟුරු කෑල්ලක් වගේ වෙලා. දැන් කොහොමද මේක මහත්තයාට කන්න දෙන්නේ? අයිසිං ටිකක් උඩින් දාලා වහලා දානවා. මට නම් ෂුවර් මේ පාර කොරෝනා තමයි. උගුරත් රිදෙනවා. මට නැගිට ගන්නවත් පණ නෑ ළමයෝ. කෙලින් යන්න, කෙලින් යන්න. නෑ නෑ. වමට දාන්න. පොඩ්ඩක් ඉන්න. මැප් එකේ පෙන්නන්නේ දකුණටනේ. අයියෝ, ඔයාට පාරක් හරියට බලා ගන්න බෑනේ. ආ නංගි කොහෙද මේ යන්නේ? අයියෝ, ඒ එයා නෙවෙයිනේ. ෂික් චාටර් වුණා.